සුබ දවසක් හැමෝටම. අද මම ඔයාලට and the පාඩමේ the ගැන තමයි අද විග්‍රහ කරන්නේ. කලින් පාඩම් වලින් මම ඔයාලට උගන්වලා තියෙනවා භාවිතා කරන්නේ කොහොමද and භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉහත link එකකින් ඔයාලට මගේ මේ පාඩම් බලන්න පුළුවන්. අමතක වෙලා නම් නැවත ඒවා බලන්න පරිශීලනය කරන්න. අද ඔයාලට උගන්වන්නේ the භාවිතා කරන හැටි. හොඳට අහගෙන ඉන්න. මොකද්ද ද කියලා කියන්නේ? ද දාන්නේ කොතෙන්ද? ද දැම්මම තේරුම මොකද්ද? ද නොදැම්මම තේරුම මොකද්ද? අපි ඉගෙන ගත්තා. වලදී අපි කළේ මම උදාහරණයක් වශයෙන් ගත්තා. පූසෙක්. ඒ කියන්නේ එදාමයි පූසා ගෙදර ගේන්නේ. එතකොට පූසෙක් ගෙනාව කියලා කිව්වා. එදාම පූසා හම්බෙච්ච එදා අවිනිශ්චිතයි. ඒක නිසා කැට් කියලා දැම්මා. හරි. මේ පූසම ටික කලක් ඉන්නකොට සතියක් දෙකක් යනකොට මූ මැරෙනවා කියමුකෝ අපි. මූ මැරුණාම ඒ ගෙදර කට්ටිය කියලා කොහොමද මූට කියන්නේ? පූසෙක් මැරුණා කියලාද? පූසා මැරුණා කියලාද? අපි කියන්නේ පූසා මැරුණා කියලා. එතකොට පූසා වෙනකොට ද දානවා. ඒ කියන්නේ දාන්නේ අවිනිශ්චිත නම් ද දාන්නේ නිශ්චිත නම්. ඒතකොට නිශ්චිත වන දැනක ද දාන්න පුළුවන්. එතකොට අපි කඩේට ගිහිල්ලා මුදලාරිගෙන් ඉල්ලන්න පුළුවන් අපිට පෑනක් දෙන්න කිව්වම් පෙන්. එතකොට පෑන දෙන්න කිව්වම් ද පෙන්. එතකොට ද පෙන් කිව්වන් දෙන්නේ මුදලාලිගේ පෑන. අපි පාරට ගිහිල්ලා ඉන්නවා බස් එකක් එනකම්. එතකොට බස්. අපි හැමදාම සුපුරුදු පරිදි යන බස් එක එනවනම් යන කෝච්චිය එනවනම් අපි කියන්නේ ද බස්. බස් එක එනවා. බස් එකක් එනවා නෙමෙයි බස් එක එනවා. එතකොට හැමදාම අපි දන්නා බස් එක නම් ද බස්. දන්නවනම් බස්. එතකොට අපිට නිශ්චිතයකට පණකුර සද්දකින් පටන් ගන්නව නම් අපි ඒ ද කියන එකම ලියනකොට ද කියලා ලිව්වට කියනකොට කියන්නේ දි කියලා. શબ્ද දි අයිලන්ඩ් ආන්නේ ආකාරයට. ඒ වගේම අපේ සංඥා නාම ඉදිරියේ ද යොදන්නේ නැහැ. ද යොදන්නේ නැහැ. ද නිමල් කියලා යොදන්නේ නැහැ. ද කොළඹ කියලා යොදන්නේ නැහැ. ඒ වගේම අපි කියමුකෝ කොළඹ යුනිවර්සිටි කියලා. එතකොට දෙයක් විස්තර වෙනවා නම් ඒක ඉදිරියේ අපි ද යොදන්න පුළුවන්. ද කොළඹ යුනිවර්සිටි කියලා. තව අපේ විශ්ව සත්‍ය දේවල් වලට විශ්වයේ තියෙන විශේෂ දේවල් ඒවට ද දැන් ඒකේ තේරුම නිශ්චිත කියන එකම තමයි. නිශ්චිත කියන එකම තමයි ද යොදන්නේ. එතකොට අපි අර මේසෙ උඩ තියෙන වතුර එකක් දෙන්න කියලා අර පාඩමේදී අපි ඉගෙනුවා. එතකොට water. දැන් හරියටම නිශ්චිත එකක් දෙන්න අපිට දෙන්න පුළුවන්. Give me the water. Give me the water. දෙන්න වතුර එක. Give me the curry එක. rice එක. එතකොට එතෙන්දී අපිට නිශ්චිත වෙනවා. නිශ්චිත වෙනකොට අපිට ද යොදන්න පුළුවන්. එතකොට අපේ adjectives එක ඉදිරියේ ඒ කියන්නේ අපි කියමුකෝ poor man කියලා අපි යොදන්නේ දුප්පත් මිනිහා කියන එක. එතකොට අපිට poor ඉදිරියේ ද දැම්මොත් ද poor කියලා තේරුම දුප්පතා කියන අර්ථයෙන් නාම පදයක් එනවා. නිශ්චිත වෙනවා. ද poor කියලා එනවා. ඒ විදිහට අපිට භාවිතා කරන්න පුළුවන්. සමහර අවස්ථාවන් තියෙනවා ද යෙදෙනකොට එක තේරුමක් ද නොයෙදෙනකොට තවත් තේරුමක්. මෙන්න මේ වගේ අවස්ථාවක්. අපි කියමු අපි ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ යන්න පුළුවන් ඉගෙන ගන්න හරි උගන්වන්න හරි ඉස්කෝලේ යන්නත් පුළුවන්. නැත්නම් වෙන දෙමව්පියෙකුට ඉස්කෝලේට යන්නත් පුළුවන්. එතකොට මේ දෙන්නගේ අර්ථ දෙකක්. ඒ නිසා කෙනෙකුට කියන්න පුළුවන් go to the school කියලා කියන්න පුළුවන්.
go to school කියන්න පුළුවන්. එතකොට go to the school කිව්වම මොකද තේරුම? go to school කිව්වම මොකද තේරුම? go to the school කිව්වහම මූලික පරමාර්ථය සඳහා නෙමෙයි යන්නේ. go to school කිව්වහම එයා යන්නේ මූලික පරමාර්ථය සඳහා. එක්ක ඉගෙන ගන්න, එක්ක උගන්වන්න. එගොම go to the hospital කියන්න පුළුවන්, go to hospital කියන්න පුළුවන්. එතකොට go to hospital කිව්වහම යන්නේ මූලික පරමාර්ථය මොකකටද? එක්කෝ ලෙඩෙක් වශයෙන්, එක්කෝ බේත් දෙන්න. අද මගේ පාඩම the ගැන තමයි ඉගෙනුවේ. මීට ඉස්සෙල්ලත් and the පාඩම් මම උගන්වලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මගේ පහුගිය පාඩම්. තවත් ඉංග්‍රීසි පාඩම් ගොඩක් තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. තිලක් ජයසේකර Real Thinking YouTube channel එක subscribe කරලා තියාගන්න. අග තියෙන bell icon එක press කරලා තියාගන්න. එතකොට ඔයාලට මගේ පාඩම් කලින් දැනුම් දෙනවා. ඔයාලා යෝජනා තෝදන ගැටලු තියෙනවා කමෙන්ට් කරන්න. යාළුවටත් බලන්න, ෂෙයා කරන්න, විතර පරිශීලනය කරන්න.